ආයුබෝවන් මම දුලාර මම ඉගෙන ගන්නේ අනුරාධපුර ශික්ෂණ රෝහලේ මහාචාර්යකගේ තුල ඒක ඇතුළේදී අපිට ඇපොයින්ට්මන්ට්ස් පහක් කරන්න වෙනවා මේ ඒකේ මෙඩිසින් ඇපොයින්ට්මන්ට් එකේදී අපි තුන් දෙනාගේ ෂැඩෝ එච්චෝ දවස් ගැන කතාව අදත් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට ඉතින් ඔන්න පොරොන්දු වෙච්ච විදිහටම ෂැඩෝ එච්චෝ වීඩියෝ එකේ දෙවෙනි කොටස අද අරගෙන ආවා इतनी मेकि पलवनी को काटरी बल बेरी मंगे लिंक मिथन वीडियो के उड़ीन दंदा यह बल एवे दिवनी को बला मम हेमोट माराधना करना इतनी अभी बलमो मेक दिवनी को मून वगैद कीट कलिंग ये सत्य वीडियो एक पोडक मत करती इरिदा दवल दुला वेदी फीमेल साइड के नोशक्काई निरोशक्काई एक विशेष मेकि थिंग ये दिन इतम होद दिने අපිට ගොඩක් ලේසි වුණා. ඉතින් අපි රුධිර පරිත්‍යාගශි මේ කරන අයගෙන් ගන්න රුධිරෙන් අපේ ප්ලේට්ලට් දෙන්න යන්නේ. හරි. ඒක ඉවරයි. එහෙනම් අපි පටන් ගමු. මේ මෙඩිසින් විද්‍යාලය තියෙනවා මේ මොනවද මල් පිච්චුනා अभी अंतिम दवस अद हरिहरी चपसी करने दुकान एलोरिटिक करना एलोर दुकान बट कौन एतर में समार दस साल टपिटे खंडव तेलावत्ती बने ने सा इच्छो अक्ल दिन ना ये अपि हेमो माई एकड़ तमाई हम भी उन्हें मिला अब कदी क्या मेका क्या भी खामा चिन्ह वगे वेलावल जब तुंदनाम इकट तमें कैम कैम मुड़ दवसीम वेड़ी वेरे कर
සමහර දවස්වලට එළි වෙනකන් ඉන්න වෙනවා වට්ටුවේ. ඉතින් ඒ වගේ වෙලාවවලට නිදිමත නැති කරගන්න තමයි අපි දෙයක් හදලා මේ වගේ එකතු වෙලා තියෙන්නේ. ආ මෙහෙම නේද? ඔබ හොල්ලන්නේ තෝ ලස්සන අල්ල මම. එන්න මෙහෙම. At the beginning it was hard. Actually we started with the casualty. So there was medication. It was hard actually. And we had one day. That was the worst day. Today is the last day. Seventh day. And we start this thinking that this is not going to be some sort of academic session, rather than we have to work more. Yeah. So we three were in that predisposing idea. That was of course really good because this shadow HO scheme is to work and learn, not to study by books. Yes, yes. Okay. If we commented behind the camera. Yeah. And then I got comment from the A-level students and most of the my audience. Yes. This medical career is very hard thing. Or of course, I think it depends on the attitude. So what about your medical career? Yes, my experience was now we sometimes come across hard things, hard exams, but when we get near that exam, we work hard really. But the other time, there's a baseline study activity, and all the rest of the time, say, of course, we can enjoy. Mention about our leisure time. Leisure time. අනිත් දේ තමයි ඉතින් මේක දැන් ගොඩක් අය අහලා තිබ්බ මේ මෙඩිසින් ආවම නිදහසක් නැද්ද මේ වැඩ කරන්න තියෙනවා පාඩම් කරන්න එහෙම කියලා. නමුත් අපි ඇත්තටම දැන් මේ වෛද්‍ය කියන්නේ මෙඩිකල් කරිකියුලම් එකේ මේක ගත්තොත් තියෙන ටෆ්ම සතිය තමයි මම හිතන්නේ අපි වැඩ කරේ. Sometimes we don't get separate time as leisure time, but in between working we listen to some music and relax ourselves. Stop there few things actually. Yes. Abdullah, I think it's better to speak something about the curriculum and how the leisure time we allocate for. මම මේ වෙනම වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද දැන් අලුතෙන්ම මේ medical faculty එකට එන්න බලාපොරොත්තු වෙන හැරි දැන් ඉන්නේ කරන ළමෙක් හරි ඉගෙන ගන්න මින් ඉන්නේ කෙනෙක්ට කොහොමද දැන් මේකට වැඩකට සිද්ධ වෙන්නේ මොනවාගේද මේක සැකස්ම කියන එක. Yeah, because as the final years now we are talking about these clinical works. Yes. All this. But the those who have just finished A levels are waiting to medical faculty, and of course they need first year. Yeah, me. අවුරුදු මේ වෙන්නන දේට වඩා තව අවුරුදු 4ක් විතර බහු කරගෙන අවුරුදු 4 ඒගොල්ලන්ට ගොඩක් ලස්සන කාලයක් තියෙන මීටත් වඩා. Yes, because basically they are working in a theory and enjoyment, not clinical works. Of course we start the clinical works from third year. Till that first 2 years are theory and there are some practical things. First, they can spend most of the time with leisure activities, no? Oh, I think yeah, that's all. Because then some kind of faculty, then we are doing. I think that's why they are doing. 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 ඒ තැඟුල ඒකට ආවෙනි සුන්දරත්වය තියෙනවා. දැන් රජරට ආවම තියෙන වීලකලාව සුන්දරත්වය. කවුරු හරි කෙනෙක් රජරට ඇවිල්ලා පේරාදෙනිය බලාපොරොත්තු වෙනවා නම් ඒක වැරදි. හැබැයි රජරට තියෙන වෙනම සුන්දරත්වය වැව් එක. ඒක ගැන මම හිතනවා ඔයාලට වඩා කතා කරන්න දන්න අය මේ. ඒක මේ අනුරාධපුරේ. අනුරාධපුරේ කෙනෙක්. ඔව් මම ඇත්තටම අනුරාධපුරේ. උපදුනේ මෙහෙ. කින්ද මෙහෙ ගොඩක් තැන් තියෙනවා බලන්න. මේ ඕන තියෙනවා. බලන්න පුළුවන්. මේ වගේම මේ පූජනීය ස්ථාන ගොඩක් තියෙනවා මෙහි. ඔයාලට හවසට මනස රිලැක්ස් කර ගන්න ඕන නම් ඔයාලට ගිහිල්ලා වැඳලා ටිකක් වෙලා ඉඳලා ඒක හරීම ඒක ලොකු සහනයක් ඇත්තටම ලැබිලා ඇති මෙහි ගොඩක්. අපිට හම්බුන අපේ බ්‍රේක් එකක්. ඒ හම්බෙච්ච වෙලාවෙන් අපි ආවා අපි සුපුරුදු විදිහට නිදාසී කාලය ගත කරන තැනට. මෙතන තියෙන නෝර ඇත්තටම මේක මේ අපේ ස්පිරිතල් ළඟමයි තියෙන මෙතනින් පයින් යන දුර. මෙතන නෝර මේ පැත්තේ හරි ලස්සනයි. ඊළඟ පහෙන් එන්න පුළුවන් ගාවට.
මෙහෙ ඉතින් තියන්නේ වැව් තමයි. ගොඩක් දවස්වලට අපි මෙතනට ඇවිල්ලා මේ වගේ කාර්ය බහුල නැති කාලවලදී මෙතනට ඇවිල්ලා යාළුවොත් එක්ක කතා බහ කර කර ඉඳලා විනෝද වෙන්න අපි ගොඩක් එන තැනක් තමයි මේ නුවර වැවේ ඇවිදින මන් තීරුව. මෙතන ඉතාම ලස්සන තැනක්. ඉතින් ගොඩක් නිදහසේ සාමකාමීව ඉන්න පුළුවන් ස්ථානයක්. සමහර කාලවල තියෙනවා හොස්ටල් එකකටවත් ඉරපායනවා දකින්නේ. පාන්දර එනවා, අය රැවිලා යනවා. සමහර දවස් තියෙනවා පොඩ්ඩක් වෙනසකටත් එක එළියට එන. මේ ඉතින් එහෙම දවසක්. අපිට පුළුවන් මේ ගහේ මුදුනට යන්න. වලට මේ වීඩියෝ එක නෙච්චර පැහැදිලිව පේන්නේ නැතුව ඇති. මෙතන ලස්සන view එකක් තියෙනවා දුර. අතන කටුපත කන්ද කියලා මේ කියන කන්ද තියෙනවා. ඊටස් තව එහා පැත්තේ මිහින්තලාගල අම්බස්තල චෛත්‍ය එහෙමත් පේනවා. මට ඉතින් හරි ලස්සනයි මේ මේක ඒ වගේ ලස්සන එක තැනක් විතරයි. තව ගොඩක් තැන් තියෙනවා අනුරාධපුරේ ලස්සන. අපි බලාපොරොත්තු වෙනවා ඒ ලස්සන දැන් වඩ දැන් හැබැයි මේ පාර නෙමෙයි වෙන දවසක. Okay, this is our tea time. We went out to take a break. Actually, this is Nuwara Weva. මේ මෙතනවා මේ ටැංක්. හැබැයි ඒක සත්‍යයි. ඒක නම් හොදන්නේ. අපිට දුර වැඩි. පත්‍රටියක් අපෝ නිරුණ උතර නැහැ නේ නෑ සැනිටයිස් එකක් නැහැ සැප් ඔයගොල්ලෝ දිනනද නෑ මං අර ෂැඩෝ එච් එක ડોකියුමන්ට් දෙන්න ආ ඒවනේ මේ බුඩක් කියලායි මං ඉන්නේ ඒ වලපයිද හොඳ එක මොනවාරි වල දැනගන්න විශේෂ ප්‍රශ්න තියෙනවද අපි සමහරට අපි විතරට මොනවද කමිට් කරන්න පුළුවන් මේ? ඔව්. මේ හැමෝම විතරක් නෙමෙයි අපේ වෛද්‍ය පීඨයේ සියලුම දෙනාම මේ channel එක වටේ ලොකු positive mind එකකින් ඉන්නේ හැමෝම බලනවා. ගොඩ දෙනෙක් දාන comments කියවනවා මම විතරක් නෙමෙයි මේ faculty ට අනිත් අයත් මගේම opinion එක නෙමෙයි මගේම මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ඕනම දෙයක් ගැන මම හිතන්නේ ගොඩ දෙනෙක්ගෙන් ඕගොල්ලෝ අපිට දව ගන්න පුළුවන් ඒ වගේ comment කරන්න ඕන දෙයක්. අහන්න තියෙනවා නම් يعني ඔයාලට මහ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. එතන අපි ඊළඟ වීඩියෝ එකේ ඔයාලට උත්තර දෙන්න පුළුවන්. ඔයාලට මොනවා හරි දැනගන්න. සමහරට මේ පොඩි දෙයක් නම් ටයිප් කරලා නොත් උත්තරයක් දෙන්න පුළුවන්. ඔව්. ඔව් මොකද දැන් මම මේ තියෙන ඉදිරි කාලේ ගොඩක් අමාරු කාලයක්. ඒතර ඒ කාලේ මේ වීඩියෝ එඩිට් කර කර දැන් අපි ලස්සන ලස්සන ෂෝට්ස් ගන්නවට වඩා මේ වගේ අපේ කැමරාව ඉස්සරහට වෙලා කතා කරන්න මහ වෙලාවක් යන්නේ නැහැ. ඔව්. ඒක හරි පොඩි දෙයක් ඉන්නේ. ඉතින් එහෙනම් එති නේද කිව්වට එහෙම නවත්තන්න විදිහක් නැහැ. මොකද ෂැඩෝ එච් එකම ආපහු ඊළඟ කට්ටියට බාර දීලා මිසක් අපිට එකකින් අයින් වෙන්න විදිහක් නැහැ. ඒ නිසා අපි බාර දෙමු ඊළඟ තුන් දෙනාට ෂැඩෝ එච් එකම. එක්කෙනෙක් මගේ රූම් මේට්. එයා තමයි චාරික්. අනිත් දෙන්න ගෑන ළමයි දෙන්නේ. එයා ඉතින් කාමරේ ආතල් එකෙන් බහිදියක් මිසදී මම ඉතින් මේ විදිහට ෂැඩෝ එච් එකම බාර දුන්නු අපි නිදහසේ සතුටින් ආපහු සාමාන්‍ය වැඩ කටයුතු වලට ගියා. ඉතින් අලුත් තුන් දෙනා ෂැඩෝ එච් එකම බාර ගත්තා. ඒගොල්ලොත් තව සතියක් මේ විදිහට වැඩ කරගෙන ගිහිල්ලා තව තුන් දෙනෙක්ට මේක බාර දෙනවා. ඉතින් මට හිතෙනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් හරියටම තව සති දෙකකින් අපි හම්බෙමු අලුත් වීඩියෝ එකක් එක්ක. ඔගලන්ට තියෙන හැම ප්‍රශ්නයක්ම මේ වීඩියෝ එක ගැන හිතන හැම දෙයක්ම පහලින් කමෙන්ට් කරන්න. මොකද මම හැම කමෙන්ට් එකක්ම කියවනවා.
මම වැදගත් කියලා හිතන දේවල් වලට අනිවාර්යයෙන්ම රෙස්පොන්ඩ් කරනවා ඒ නිසා හැම කෙනාගේම කමෙන්ට් ගොඩක් අගය කරනවා එහෙනම් අපි හම්බෙමු දවස් දෙකකින් ගිහින් එන්න මම දුලාරා